ආයුබෝවන් සුබ සන්ධ්‍යාවක්. සියලු සමීක්ෂණ වාර්තා නැවත නැවතත් තහවුරු කර ලංකාවේ අංක 1 ප්‍රවෘත්ති ප්‍රකාශය. පැත්තක කියන හිරු සවස 6:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය සමගින් මම ධනුෂ්ක සෙනවිරත්න. මම රෝෂිනී විජේසූරිය. මුලින් අවධානය දවස උණුසුම් කළ සිරස්තල වෙත. කොළඹ තවත් කොරෝනා ආසාදිතයින් සිව් දෙනෙක් මෝදරින් වාර්තා වූ කාන්තාව මියයි. සුවය ලැබූ ගණන 197ක් දක්වා ඉහළට. නීතිපතිගේ ප්‍රතිචාර සාකච්ඡාවට මැතිවරණ කොමිසම කලින් රැස් වෙයිද? යහපාලන ආණ්ඩුවේ 22කට වැඩවර්ධින ලකුණු. ජූනි 1 වෙනිදා පාසල් විවෘත කිරීමේ තීරණයක් නැහැ. ඇමති කියයි. නවසීලන්ත අගමැතිනිය ඔස්ට්‍රේලියානු කැබිනට්ටුවට. දෙදහස් 20 මහමැතිවරණය පැවැත්වීමේ නීතිමය තත්ත්වය පිළිබඳ මැතිවරණ කොමිසම රැස් වී සාකච්ඡා කිරීමට නියමිත බව මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතා පවසනවා. ඉදිරි මහමැතිවරණය පැවැත්වීම සම්බන්ධයෙන් නීතිය සඳහන් ක්‍රියාපටිපාටියට අනුව ක්‍රියා කළ යුතු බවට නීතිපතිවරයා ඊයේ මැතිවරණ කොමිසම වෙත යොමු කළ ලිපියට ප්‍රතිචාර දක්වමින් ඔහු මේ බව සඳහන් කළා. දවසේ පුවත. ජනාධිපති ගෝඨාභය රාජපක්ෂ මහතා විසින් මාර්තු 2 වෙනිදා පාර්ලිමේන්තුව විසිරුවා හැරීමත් සමග මහමැතිවරණය සඳහා නාම යෝජනා බහර ගැනීම මාර්තු 12 වෙනිදා සිට 19 වෙනිදා දක්වා සිදු වුණා. නමුත් රට තුළ COVID-19 ව්‍යාප්තිය ආරම්භ වීමත් සමග රාජ්‍ය පරිපාලන හා සුදේශ කටයුතු අමාත්‍යවරයා විසින් අති විශේෂ ගැසට් නිවේදනයක් නිකුත් කරමින් මාර්තු 16, 17, 18 සහ 19 යන දින රජයේ විශේෂ නිවාඩු දින ලෙස ප්‍රකාශයට පත් කරනු ලැබුවා. එම දින විශේෂ නිවාඩු දින ලෙස ප්‍රකාශයට පත් වුවත් මැතිවරණය සඳහා නාම යෝජනා බහර ගැනීමේ ක්‍රියාවලිය සාමාන්‍ය පරිදි සිදු කෙරුණා. කෙසේ වෙතත් අදාළ දිනවල නාම යෝජනා බහර දීමෙන් අනතුරුව පසුගියදා දේශපාලන පක්ෂ නියෝජිතයන් මැතිවරණ කොමිසම සමග පැවති සාකච්ඡාවකදී සඳහන් කර ඇත්තේ රජයේ නිවාඩු දිනවල නාම යෝජනා බහර ගැනීම නීති අනුකූල නොවන බවයි. මේ සම්බන්ධයෙන් නීතිපතිවරයාගේ උපදෙස් විමසීමට මැතිවරණ කොමිසම් සභාව පසුගියදා තීරණය කළේ ඒ අනුවයි. ඊට ප්‍රතිචාර දක්වමින් නීතිපති දප්පුලද ලිවේරා මහතා මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතාට ඊයේ ලිපියක් යොමු කර තිබුණා. එහි දැක්වුණේ 2020 මහමැතිවරණය සඳහා දැනටමත් කොමිසම විසින් නාම යෝජනා බහරගෙන ඇති බව හඳුනාගෙන ඇති බවයි. ඡන්ද විමසීම සඳහා ගනු ලැබූ පියවර පිළිබඳවත් බේවන විට නිරීක්ෂණය කර ඇති බැවින් මැතිවරණය පැවැත්වීමේදී නීතියේ සඳහන් ක්‍රියාපටිපාටි අනුව ක්‍රියා කළ යුතු බව නීතිපතිවරයා සිය ලිපියෙන් දැනුම් දී තිබුණා. ඒ අනුව ගන්නා ඉදිරි ක්‍රියාමාර්ග පිළිබඳව අප මැතිවරණ කොමිසමේ සභාපති මහින්ද දේශප්‍රිය මහතාගෙන් විමසුවා. මාර්තු 17, 18, 19 තෙදින රජයේ නිවාඩු දිනයක් වීම පිළිබඳව යම්කිසි ගැටලුවක් තිබුණේද යන්න සම්බන්ධයෙන් නෛතිකාංශයෙන් කරන ලද විශ්ලේෂණයන් යනාදිය පිළිබඳව අපගේ කමිෂන් සභාවේ නීති අංශයත් පාර්ලිමේන්තු මැතිවරණ පිළිබඳව ක්‍රියා කරන අතිරේක මැතිවරණ කොමසාරිස්වරයා ඒ සම්බන්ධයෙන් සාකච්ඡා කළා. කමිෂන් සභාවට වාර්තාවක් නැත්නම් පත්‍රිකාවක් ඉදිරිපත් කිරීමට නියමිතයි. එම පත්‍රිකාව කමිෂන් සභාවේ සමාජයෙන් දෙදෙනාම විසින් සලකා බැලීමෙන් අනතුරුව අපේක්ෂකාංක ඡන්ද මධ්‍යස්ථාන යනාදී ගැසට් නිවේදනය නිකුත් කිරීමට කටයුතු කරනවා. කමිෂන් සභාවේ තිදෙනාම පොදු මතයකට එනකම් මේ පිළිබඳව ක්‍රියා කිරීමේ හැකියාවක් නැහැ. නිත්‍ය කමිෂන් සභාවේ නිත්‍ය රැස්වීම ලැබීමට නියමිතව තියෙන්නේ මැයි මාසයේ 12 වෙනිදා. ඉදිරි මැතිවරණයේ නාම යෝජනා සම්බන්ධයෙන් උද්ගත වෙති මතභේදකාරී තත්ත්වය පිළිබඳව නීති විශාරදයන්ද විවිධ අදහස් පළ කරනවා. නීතිපතිතුමා ඔය කරුණු සියල්ල සලකා බලා පැහැදිලිව කියලා තියෙන දේ තමයි තමන්ලා විසින් මැතිවරණ නීතියට අනුව නාම යෝජනා පත්‍ර බාර අරගෙන තියෙනවා. ඒ නාම යෝජනා පත්‍ර බාර අරගෙන තියලා ඉතුරු කටයුතු කරගෙන ගිහිලා තියෙනවා. ඒ අනුව ඉදිරියටත් කරගෙන යන්න නිද්‍රාගත වෙච්ච පුද්ගලයන් සම්බන්ධයෙන් ක්‍රියා කරන්න බැහැයි කියන තත්ත්වය තමයි ඒකෙන් ඇඟවෙන දේ. මැතිවරණ කොමිසමට තියෙන්නේ වහාම මැතිවරණය පැවැත්වන දිනේ සෞඛ්‍ය බලධාරීන්ගේ උපදෙස් අනුව ඒ පිළිබඳව ක්‍රියා කරන්නට කටයුතු කිරීම. මැතිවරණය පැවැත්වීමට අදාළව වුණත් නිවාඩු දිනේ නම් කරනු ලබන්නේ මැතිවරණය පවත්වන දිනේ නම් කළාට පස්සේ නම් එහෙනම් ඒකත් ක්‍රියාත්මක වෙන්නේ නැහැ. මොකද මැතිවරණ දිනේ නියම කළාට පසුව යම් නිවාඩු දිනයක් රජයේ විසින් ගැසට් කරනු ලැබුවොත් ඒක බලපවත්වන්නේ නැති බවට මැතිවරණ නීතියෙම කියලා තියෙනවා.
හිරු ටීවී ඔස්සේ විකාශය වූ සලකුණ දේශපාලන වැඩසටහනට එක්වමින් හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ඩිලන් පෙරේරා මහතාද මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. නාම යෝජනා වළංගුද නැද්ද? මම ගෙනාවා ලංකාවේ පාර්ලිමේන්තු මැතිවරණ පනත. කිසිම ප්‍රශ්නයක් නැහැ. මොකද නාම යෝජනා දිනේට පබ්ලික් හොලිඩේ වළංගු වෙන්නේ නැහැ. ඒක වළංගු වෙන්නේ මැතිවරණයට. හැබැයි යම් කිසි විදියකින් ප්‍රසිද්ධ නිවාඩු දිනයක් නොවන දිනයක් නම් කරලා ඉවර වෙලා කොවිඩ් ප්‍රසංගිතේ හින්දා ඊට පස්සේ ඒක පබ්ලික් හොලිඩේ කළත් මැතිවරණයට බාධාවක් නෙවෙයි කියලා මේක කියන්නේ. මේ අතර COVID-19 වෛරසය ව්‍යාප්ත වීම අවසන් නොමැති බැවින් මේ අවස්ථාවේ මැතිවරණයක් පැවැත්වීම තුළින් පුරවැසියන්ගේ ජීවිත අනතුරට ලක්වන බැවින් ජූනි 20 වෙනිදා පැවැත්වීමට නියමිත මහ මැතිවරණය අවලංගු කරන ලෙස ඉල්ලා පසුගියදා මූලික අයිතිවාසිකම් පෙත්සමක් ඉදිරිපත් කර තිබුණා. ඒ මැතිවරණ කොමිසමේ සභාපතිවරයා ඇතුළු සමාජිකයන් ජනාධිපති ලේකම්වරයා සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල්වරයා සහ නීතිපතිවරයා වගඋත්තරකරුවන් ලෙස නම් කරමින් ඒ අනුව මෙම මූලික අයිතිවාසිකම් පෙත්සම මැයි 11 වෙනිදා සලකා බැලීමට ශ්‍රේෂ්ඨාධිකරණය තීරණය කර තිබෙනවා. දවසේ පුවත පැරණි පාර්ලිමේන්තුව කැඳවීමට ඉල්ලීම් කරන්නේ පාස්කු ප්‍රහාරයට සම්බන්ධ පුද්ගලයන් සහ රටේ සිදු වූ මූල්‍ය වංචාවලට සම්බන්ධ පුද්ගලයන් බව හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී ශෙහාන් සේමසිංහ මහතා පවසනවා. මේ අතර පාර්ලිමේන්තුව නැවත රැස්වීම සම්බන්ධයෙන් සහ රටේ පවතින දේශපාලන තත්ත්වය පිළිබඳ පක්ෂ විපක්ෂ දේශපාලඥයින් රැසක් අදත් විවිධ අදහස් පළ කළා. පාස්කු ඉරිදා ප්‍රහාරයේ සම්බන්ධයෙන් රිෂාඩ් බදුරුදීන් රවුෆ් ෆකීම් වැනි හිටපු ඇමතිවරුන්ට ජනතාව ඇඟිල්ල දික් කරා. මහා බැංකු බැඳුම් කර වංචාව සම්බන්ධයෙන් රනිල් වික්‍රමසිංහ හිටපු අගමැතිතුමත් රවි කරුණානායක හිටපු මුදල් ඇමතිවරයාත් මහා බැංකුවේ අධිපති අර්ජුන් මහින්දන් මහතාත් චෝදනා ලැබලා තියෙනවා. හි පාඩුව රුපියල් බිලියන 26ක් රවි කරුණානායක මැතිතුමා සිය අමාත්‍යාංශයේ බලතල භාවිතා කරමින් පුද්ගලික ව්‍යාපාර සඳහා වාහන ආනයනය කර රජයට පාඩු කිරීම රුපියල් බිලියන 10යි. මහපොළ බාරකාර අරමුදල හරහා සිදු කරපු වංචාව මලික් සමරවික්‍රම බිලියන 1යි. මැද පෙරදිග රැකියාව සඳහා යන ශ්‍රමිකයන්ගේ රක්ෂණ ක්‍රමයේ යටතේ සිදු කරපු වංචාව බිලියන 1.5යි. හිටපු ඇමතිනි තලතා අතුකෝරළ මහත්මිය හම්බන්තොට වරාය අවුරුදු 99කට බදු දීම සම්බන්ධයෙන් වංචාව රුපියල් බිලියන 15යි. රනිල් වික්‍රමසිංහ හිටපු අගමැතිතුමාත් මලික් සමරවික්‍රම ඇමතුමාත් ශ්‍රී ලංකා න්‍යායාලය සායතන එනවුම් අවලංගු කිරීම සම්බන්ධයෙන් රජයට සිදු කර පාඩුව බිලියන 54යි. ඒක කබීර් හෂීම් හිටපු ඇමතිවරයා වියලවි මණ්ඩලයේ මගින් වෙළඳපොළට තෝරාගත් සමාගම් කිහිපයකට වීනිකුත් කිරීම සම්බන්ධයෙන් හැරිසන් ඇමතුමා රුපියල් බිලියන 10යි රජයට සිදු පාඩුව. මෙන්න මේ වංචාකාරයෙන් මේ පාර්ලිමේන්තුව කැඳවන්න කියලා බරපතල ඉල්ලීමක් කරනවා. මම නම් ඇත්තට පාර්ලිමේන්තුව කැඳවන්න කැමති නැහැ. ජනතාවගේ තියෙනවා ඒකට ලොකු අප්‍රසාදයක්. ජනතාවගේ අප්‍රසාදයක් තියෙනවා නම් අපිට නම් කිසිම උවමනාවක් නැහැ පාර්ලිමේන්තුව යන්න. ආණ්ඩුවට පුළුවන් නම් මේ කළමනාකරණය කරගන්න හැටි මම නම් පාර්ලිමේන්තුව කැඳවන්නට අකමැතියි. මැතිවරණයට මුහුණ දෙන්න ශක්තියක් නැති හින්දා COVID-19 වසංගතේ පාවිච්චි කරන්න බලනවා. නැවත පාර්ලිමේන්තුව කැඳවගෙන උන්ගේ අලුත් තත්ත්වයක් හදාගන්න. පාර්ලිමේන්තුව ආපහුව මාස දෙකකට රැස් කරන්න කියලා කියන්නේ පාර්ලිමේන්තු මැතිවරණයේ තියෙන දෙයක් විතරයි. දවස් කිහිපයකට කලින් රට විනාශ කරන, රට පාවා දෙන, කුමන්ත්‍රණ කරන සුමන්දිරන් ඊයේ හරිම මිත්‍රශීලී හරිම හොඳයි. හනි රකින්න අරලේ ගහමන්දට ආපු නිසා. මේක ජාතික ප්‍රශ්නයක්. ඒ නිසා තමයි සියලු පක්ෂවල ඒව කැඳෙව්වේ. ජාතික වැඩපිළිවෙල ගැන දැනුවත් කරන්න. එක කණ්ඩායමක් ආවා. අනික් අය ආවේ නැහැ. ඒක ඉතින් ඒ අයගේ බියගුලුකම. ඒක අපිට කරන්න දෙයක් නැහැ. මේ ආණ්ඩු ක්‍රම ප්‍රස්තාව අනුව ඕනෑම මොහොතක පාර්ලිමේන්තුව කැඳවීමේ හැකියාව ඇති කරලා තිබෙනවා. ඒ භාවිතා කරනවද නැද්ද කියන එක රජයේ වක්කීමක්. පාර්ලිමේන්තුව කැඳවුවම කොරෝනා නැති වෙනවා නම් එහෙනම් ඉතින් අනිල් ජයසිංහ මහත්තයා අයින් කරලා පාර්ලිමේන්තු ධම්මදිසානායක මහත්තයාට බාර දුන්නා වැඩේ කරයි. මේක නීතියෙන් කරගන්න පුළුවන් නම් එහෙනම් දප්පුල්ල වෙලා නීතිපතිතුමාට බාර දුන්නා වැඩේ කරයි. අනිල් ජයසිංහ මහත්තයාලා ඕනේ නැහැ. මේ පාර්ලිමේන්තුව කැඳවන්න කියන්නේ පාර්ලිමේන්තුව කැඳවන්න කියන්නේ ඇයි? දින 58 කාලේ කරපු නෙయ్యාඩමම පාර්ලිමේන්තුව නටන්නේ. දැන් අපිට ආරංචි වෙන විදිහට ආධාර මුදල් සෑහෙන්න ලැබිලා තියෙනවා. ඊට අමතරව මහ බැංකුව හරහා මේ වෙනකොට මුදල් ට්‍රිලියන ගණන් අච්චු ගහලා තියෙනවා කියලා ඒ ආරංචිත් අපිට ලැබෙනවා. එතකොට මේ මුදල් පරිහරණය කිරීමේදී ඔය සෙල්ලම් පාර්ලිමේන්තු කැඳවලා එතන සාකච්ඡා කරලා හරියන්නේ නැහැ. නීත්‍යානුකූලව පාර්ලිමේන්තුව කැඳවලා එතනදී තමයි මේ දේවල් වලට තීන්දුව తీරන ගන්න ඕනේ. අපිට කිසිදු මුදලකින් ආධාරයක් රජයට කිසිම රටකින් ලැබිලා නැහැ. ඊයේ මුදල් අමාත්‍යාංශයේ ලේකම්වරයා ඉතාමත් පැහැදිලිව ඒක ප්‍රකාශ කරා. ඒ උත්තරේ අහගන්න ලැජ්ජාවක් තියෙන්නේ නැහැ. මෙරට COVID-19 ආසාදිත 9 වන මරණය අද වාර්තා වුණා. ඒ අංගුඩ ජාතික බෝවන රෝග විද්‍යායතනයේ දැඩි සත්කාර ඒකකයේ ප්‍රතිකාර ලැබමින් සිටි කාන්තාවක්. මෙතර තවත් COVID-19 ආසාදිතයින් 9 දෙනෙකු අද හඳුනාගෙන අතර තවත් රෝගීන් 3 දෙනෙකු පූර්ණ සුවය ලබා පිටව ගියා.
අද ජීවිතක්ෂයට පත්වනේ කොළඹ 15 මෝදර මෙත්සඳ සෙවන මහල් නිවාස සංකීර්ණයේ පදිංචිව සිටි වයස අවුරුදු 52ක කාන්තාවක්. ඇය ශ්වසන අපහසුතාවක් හේතුවෙන් ඊයේ කොළඹ ජාතික රෝහලට ඇතුළත් කර ඇති අතර එහිදී සිදු කළ PCR පරීක්ෂණයේදී COVID-19 ආසාදිත බව තහවුරු වී තිබෙනවා. ඒ අනුව අදාළ කාන්තාව අදාළුවේම අංගොඩ ජාතික බෝන රෝග විද්‍යායතනය වෙත මාරු කර යවුණත් අද දහවල් ඇය ජීවිතක්ෂයට පත් වුණා. ආසාදිත කාන්තාවගේ සමීපතමයන් 15 දෙනෙකුද PCR පරීක්ෂණයට යොමු කෙරුණා. අනතුරුව ඔවුන් නිරෝධායනය සඳහා අද දහවල් කන්දකාඩු මධ්‍යස්ථානයේ වෙත රැගෙන ගියා. එම කාන්තාව ළඟින් ඇසුරු කළ පුද්ගලයන් සහ ඥාතීන් පිරිසක් යුද හමුදාවේ මැදිහත් වීමෙන් නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කිරීම සඳහා කටයුතු කරන ආකාරය ඔබට පසකින් මේ දැක බලා ගන්නට හැකියාව ලැබෙන්නේ. ඒ අනුව මෙත්සඳ සෙවන නිවාස සංකීර්ණය සහ රන්දිය උයන නිවාස සංකීර්ණයේ පිරිසක් තමයි යුද හමුදාවේ මැදිහත් වීමෙන් නිරෝධායන මධ්‍යස්ථාන වෙත යොමු කිරීමට මෙලෙස පියවර ගන්නේ. මෙත්සඳ සෙවන මහල් නිවාස සංකීර්ණයේ පදිංචිකරුවන් 6 දෙනෙකු හා රන්දිය උයන මහල් නිවාස සංකීර්ණයේ පදිංචිකරුවන් 9 දෙනෙකු ඒ අතර වෙනවා. ඇයගේ නිවාසයේ දරුවන් 5 දෙනෙක් ඉන්නවා මෙම ස්ථානයේ. සැමියා සමග 6 දෙනෙක් 13 වෙනි තට්ටුවේ ඉන්නවා. ඇයගේ පළවෙනි රවුමේ ආශ්‍රිතයන් හැටියට රන්දිය උයනේ එක් නිවසක 9 දෙනෙක් සිටිනවා. අපි මොවුන් නිරෝධායනය සඳහා ශ්‍රී ලංකා යුද හමුදාවට බාර දෙනවා. අපි ඉතුරු අයගේ PCR පරීක්ෂණ හෙට උදේ මෙම ස්ථානයේ සිදු කරනු ලබනවා. මේගේ කාන්තාවගේ දේහය පිළිබඳ අවසන් කටයුතු ජාත්‍යන්තර නිරෝධායන රෙගුලාසි අනුව කොටිකාවත්ත පොදු සුසාන භූමියේදී අද රාත්‍රියේ සිදු කිරීමට නියමිතයි. ඒ අනුව මෙරට COVID-19 ආසාදිතව මියගිය ගණන 9 දෙනෙක් දක්වා ඉහළ ගිය අතර ඉන් 2 දෙනෙකු කාන්තාවන්. අද හඳුනාගත් ආසාදිතයින් අතුරෙන් තවත් අයෙක් රාජගිරිය බණ්ඩාරනායකපුර ප්‍රදේශයේ පදිංචිකරුවෙක්. එම ප්‍රදේශයේ නිරෝධායනයට ලක් වෙමින් සිටි පවුලක 46 වෙනි පුද්ගලයෙකු මෙලෙස ආසාදනයට ලක්ව ඇති අතර ඔහු මද්‍රව්‍ය වලට ඇබ්බැහි වූවෙකු ලෙස හඳුනාගෙන තිබෙනවා. ශ්වසන අපහසුතාවක් හේතුවෙන් කොළඹ ජාතික රෝහලට ඇතුළත් කිරීමෙන් පසු සිදු කළ PCR පරීක්ෂණයේදී ඔහුට COVID-19 ආසාදිත බව තහවුරු කර ගැනුණු බව වෛද්‍යවරු සඳහන් කළා. දැනටමත් නිරෝධායනයට ලක් කළ නිවසක් මීට දවස් 7කට කලින් ස්ථාන 50ක අපි අඳුරගත්තා. ආසාදිතයෙන් පැමිණිය හැකි ස්ථාන විවිධ ඇබ්බැහිවීම් වලට ලක් වෙන පුද්ගලයන් නිවාස නිරෝධායනයට යොමු කළා සහ පසු විමර්ශන කරමින් පැවතුණා. මේ ස්ථානයෙන් නිවාසයක පුද්ගලයෙක් තමයි දෙවනිදා හුස්ම ගැනීම අපහසුතාව වෙලා අපි මහා ස්පිතාලයට ඇතුල් කිරීමෙන් පසුව ඊයේ දිනේදී සොයාගෙන ලැබුවා මේ පුද්ගලයා COVID-19 තත්ත්වයෙන් පීඩා විඳිනවා කියලා. අතර මේ පුද්ගලයා මද්‍රව්‍යයට ඇබ්බැහි වුණු පුද්ගලෙක්. ඒ අනුව මේ ආසාදිතයා සමග ඍජු සම්බන්ධතා පැවතු පවුල් 5ක පුද්ගලයන් විසින් 9 දෙනෙකු කන්දකාඩු නිරෝධායන මධ්‍යස්ථානයේ වෙත යොමු කිරීමට පියවර ගැනුණා. මේ වන විට රාජගිරිය බණ්ඩාරනායකපුර ප්‍රදේශයට ඇතුළු වීම හා ඉන් පිටවීම తాවකාලිකව තහනම් කර තිබෙනවා. COVID-19 ආසාදිත බවට කොළොන්නාව සාලමුල්ල ප්‍රදේශයෙන් අද හඳුනාගනු ආසාදිතයා 39 හැවිරිදි පුද්ගලයෙක්. ඔහු පාදයක ඇති වූ රෝගී තත්ත්වයක් හේතුවෙන් කොළඹ ජාතික රෝහලට ඇතුළත් කර ඇති අතර එහිදී සිදු කළ පරීක්ෂාවේදී COVID-19 ආසාදිත බවට තහවුරු වී තිබෙනවා. අදාළ පුද්ගලයා සමග ඍජු සම්බන්ධතා පැවතු පුද්ගලයන් 28 දෙනෙකු යොමු කෙරුණේ වැලිකන්ද නිරෝධායන මධ්‍යස්ථානයටයි. 30ක් විතර පවුල් ඔක්කොම දාන එක අරගෙන ගියා. අපිට බස්සරු වෙද්දී අපිටත් කියන්න බැරුව පාර ලොක්ඩවුන් කරනකොට තමයි ගියේ. අරන් ගිය පවුල චෙක් කරලා තමයි අපිට දෙයක් කියනවා කියලා. දැන් මේ කොහොමද ගෙවල් තියෙන 100 ගාණක් විතර. දිච්ච කෙනා මේ හැමතැනම අපිත් එක්ක කතා බහ කරලා ආශ්‍රය කරලා තමයි ගියේ. තව යා අපේ වත්තේ පොඩි මයිලත් එක්ක එකට බෝල ගැහුවා. බෝල ගාලා ඒක වතුර වීදුරුවේ බිව්වා. ඒ ළම්ම ඔක්කොම ලියාන කරගෙන ගියා සේයත් එක්ක රැඳිච්ච කට්ටිය. එයා දවස් දෙකක් විතර තමයි ශ්‍රී ලංකාවට ආවේ. හැබැයි මාසය ගැලුවෙත් නැහැ. මේ අපේ ජනතාවත් එක්ක I think සැරසෙරුවා. මෙලින්ද මේක ඔක්කොම ඒකට නානෝ කියනවා. ඔව් පාවිච්චි කරනවා. මේ අතර අද දිනේ හඳුනාගනු අනෙක් ආසාදිතයා කොළඹ ජාතික රෝහලේ ගෙවන වාට්ටුවක සේවය කළ හෙද පාලිකාවක්. ඇය මේ වන විට ප්‍රතිකාර සඳහා අංගොඩ බෝන රෝග විද්‍යායතනය වෙත ඇතුළත් කර තිබෙනවා. ඇයගේ පවුලේ සමාජිකයන්ද PCR පරීක්ෂණයට යොමු කර ඇති බව වෛද්‍යවරු සඳහන් කළා. කෙසේ වෙතත් අද හඳුනාගනු ආසාදිතයින්ට වෛරසය ආසාදනය වුණේ කෙසේදයි මෙතෙක් තහවුරු කර නොගත් බව සෞඛ්‍ය අංශ පවසනවා. ඊයේ හමු ආසාදිතයෙක් නාවික හමුදාවේ අපගේ වීරෝදා රණවිරුවගේ පවුල හා සම්බන්ධ වෙච්ච පුද්ගලයන් නුවර කොළඹිස්ස කියන ප්‍රදේශයෙන් සොයාගත් එම පුද්ගලයා වෙනුවෙන් 67 දෙනෙකු ශ්‍රී ලංකා යුද හමුදාව විසින් අද දිනේ නිරෝධායන කිරීමට ලක් කරනු ලැබුවා. ඒත් එක්කම අද දිනේ රාජගිරිය බණ්ඩාරනායකපුර ප්‍රදේශයෙන් සොයාගත් ආසාදිතයා ඇසුරු කරපු 29 දෙනෙකුත් ඒ වගේම කොළොන්නාව ප්‍රදේශයෙන් සොයාගත් කොවිඩ් වෛරස් ආසාදිත පුද්ගලයා සොයා ගැනීමත් සමග එව් ඇසුරු කරපු තවත් 27 දෙනෙකු ඇතුළු තවත් කණ්ඩායමක් අද දිනේදී මේ ආකාරයෙන් නිරෝධායන ලක් කිරීමට කටයුතු කරනු ලැබුවා. අද දිනේදී නිරෝධායන මධ්‍යස්ථාන වෙත මේ ආකාරයෙන් විවිධ ප්‍රදේශවලින් 138 දෙනෙකු රැගෙන යාමට කටයුතු කරනු ලැබුවා. මේ අතර ඊයේ දිනේ තුල ආසාදිතයන් 33 දෙනෙකු හඳුනාගත් බව වසංගත රෝග විද්‍යාංශය සඳහන් කළා.
ඉන් 31 දෙනෙකුම වැලිසර නාවික හමුදා කඳවුරේ සෙබළුන් වන අතර අනෙක් දෙදෙනා නිරෝධායන මධ්‍යස්ථානයක් වෙත යොමු කර සිටි ඔවුන්ගේ සමීපතමයින්. මේ අනුව එම 31 කෙනා සමග මේ දක්වා ශ්‍රී ලංකා නාවික හමුදා විරෝධා රණවිරුවන් 329 දෙනෙකු මේ ආකාරයෙන් ආසාදිතට ලක් වෙලා තිබෙනවා. ඊයේ දිනේදී ශ්‍රී ලංකා යුද්ධ හමුදාවේ අපගේ වීරෝදාර රණවිරුවෙක් එක කඳවුරක සිට අනිත් කඳවුර දක්වා රපෝර්තු කිරීමට ගමන් කරමින් සිටියේදී අතරමඟදී දඹුල්ලේදී මිය ගිහිල්ලා තිබුණා. ඔහුට විටින් විට අපස්මාර නැමැති රෝගයෙන් පිළිච්ච රණවිරුවෙක් ඔහුගේ මේ වන විට පශ්චාත් මරණ පරීක්ෂණය පවත්වමින් තිබෙනවා. මේ වන විට මෙරටින් වාර්තා වන COVID-19 ආසාදිතයන් ගණන 755ක්. ඉන් 197 දෙනෙකු පූර්ණ සුවය ලබා පිටව ගොස් තිබෙනවා. මෙරටින් පළමු COVID-19 ආසාදිතයා පසුගිය මාර්තු 11 වෙනිදා වාර්තා වූ අතර මේ දක්වා ගත වූ කාලය තුළ ආසාදිතයින් වාර්තා වුණේ මේ ආකාරයෙන්. ගෙවී යන සතිය තුළ ආසාදිතයින් වාර්තා වීමේ අඩුවක් දක්නට ලැබුණා. ගත වූ දිනවලදී ආසාදිතයින් වැඩි වශයෙන් වාර්තා වීම ආරම්භ වුණේ මෙරට තුළ දිනකට සිදු කෙරෙන ක්ෂේත්‍ර අවේක්ෂණ හෙවත් PCR පරීක්ෂණ සංඛ්‍යාව ඉහළ දැමීමට සෞඛ්‍යාංශ පියවර ගැනීමත් සමගයි. ඒ අනුව පසුගිය මැයි පළමු වෙනිදා PCR පරීක්ෂණ 1107ක් සිදු කෙරුණද එයින් හඳුනාගත් ආසාදිතයන් ගණන 25ක්. මැයි දෙවැනිදා පරීක්ෂණ 1681කින් ආසාදිතයන් 15 දෙනෙක්ද, මැයි තුන්වෙනිදා පරීක්ෂණ 1636කින් ආසාදිතයන් 13 දෙනෙකුද හඳුනාගෙන තිබෙනවා. ඊයේ දිනේ පරීක්ෂණ 986ක් සිදු කර ඇති අතර ඉන් 33 දෙනෙකුට වෛරසය ආසාදිත බවට තහවුරු කර ගැනුණා. මෙතර ගුවන් හමුදා අධීක්ෂණය යටතේ වැලිසර ලයරෝහලේ නිරෝධායනය වෙමින් සිටි 46 දෙනෙකු එම කටයුතු සාර්ථකව අවසන් වීමෙන් පසු නිවෙස් වෙත පිටත් කර හැරීමට පියවරගත් බව ගුවන් හමුදා මුලස්ථානයේ සඳහන් කළා. මෙතර විදේශයන්හි සිටින ලේඛනගත නොකළ ශ්‍රමිකයන් වෙත తాවකාලිකව ගමන් බලපත්‍ර නිකුත් කිරීමේ ක්‍රමවේදයන් සම්බන්ධයෙන් ආගමන හා විගමන දෙපාර්තමේන්තුව එකඟතාව පළ කර තිබෙනවා. ඒ විදේශ සම්බන්ධතා අමාත්‍යාංශය, නිපුණතා සංවර්ධන, රැකියා හා කම්කරු සම්බන්ධතා අමාත්‍යාංශය සහ ශ්‍රී ලංකා විදේශ රැකියා නියුක්ති කාර්යාංශය අතර පැවති සාකච්ඡාවකින් අනතුරුවයි. කුවේටය සහ ජෝර්ඩානයේ විසින් දැනට ප්‍රකාශයට පත් කර ඇති පොදු සභාව හා මාලදිවයිනේ සිටින සංක්‍රමණික ශ්‍රමිකයින් මුහුණ දෙන අවදානම මෙන්ම ඊට පිළියම් යෙදිය හැකි ක්‍රියාමාර්ග පිළිබඳවද මෙහිදී සාකච්ඡා වූ බව විදේශ සම්බන්ධතා අමාත්‍යාංශය සඳහන් කළා. මෙතර COVID-19 ගෝලීය වසංගතය හමුවේ විදේශයන්හි රැඳී සිටින ශ්‍රී ලාංකිකයින් මෙරටට ගෙන්වා ගැනීමේ මෙහෙයුම මේ දිනවල ක්‍රියාත්මක වනවා. ඒ අනුව හෙට දිනේ කැනඩාව, ඇමරිකාව සහ එංගලන්තය ආදී රටවල සිට සිසුන් 200කට ආසන්න පිරිසක් මෙරටට පැමිණීමට නියමිතයි. ඒ අනුව කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළේ COVID-19 මර්ධන වැඩසටහන්වල ප්‍රමිතිය නිරීක්ෂණය කිරීම සඳහා ශ්‍රී ලංකා සිවිල් ගුවන් සේවා අධිකාරියේ සහ බණ්ඩාරනායක ගුවන් තොටුපළේ නිරෝධායන ඒකකයේ සේවයේ නියුතු වෛද්‍යවරුන් හා ජ්‍යෙෂ්ඨ සිවිල් ගුවන් සේවා පරීක්ෂකවරුන් නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. සෞඛ්‍ය වෙනුවෙන් ගන්න පුළුවන් සෑම ප්‍රමිතියක්ම පිළිපැදලා තියෙන බව අපිට කියන්න පුළුවන්. බය නැතුව සිවිල් ගුවන් සේවා අධිකාරියේ හැටියට අපිට මේ තත්ත්වය පිළිගන්න පුළුවන් තත්ත්වයක තියෙනවා. අපිට දැක් ගන්න ලැබුණු බොහොම සද්දායක ආරංචියක් තියෙනවා. ඒ තමයි ලොකු වෙහෙසක් අරගෙන තියෙනවා ගුවන් තොටුපළ අද ජාත්‍යන්තරයට අවශ්‍ය මට්ටමට මේ සෞඛ්‍ය සම්බන්ධයෙන් කළ කටයුතු ටික ඒ විදිහටම බලා ගන්න. අපිට පිළිගන්න පුළුවන් බණ්ඩාරනායක ගුවන් තොටුපළ ඒ වගේම මම හිතන්නේ මත්තලත් ජාත්‍යන්තර මට්ටමට පවත්වාගෙන යන බව. අප මේ බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන් තොටුපළේ සෑම අවස්ථාවකම සූදානම් වී සිටිනවා. අපගේ ශ්‍රී ලාංකික දූදරුවන් එසේම රාජ්‍ය නිලධාරීන් ශ්‍රී ලංකාවට පැමිණි විට ඔවුන් සියලු දෙනාගේම ඒ අවශ්‍ය සෞඛ්‍ය පහසුකම් සලසලා ඒ අනිකුත් සෞඛ්‍යයට අදාළ අනිකුත් අවශ්‍යතාවයන් කටයුතු කිරීමෙන් පස්සේ ඔවුන් ගුවන් තොටුපළෙන් මුදා හැරීමට තවත් COVID-19 ආසාදිතින් 5 දෙනෙකු වාර්තා වීමත් සමග මෙරට සමස්ත ආසාදිතින්ගේ සංඛ්‍යාව 760 දක්වා ඉහළ ගොස් තිබෙනවා. ඉන් සිව් දෙනෙකුම නාවික හමුදා සමාජිකයින් බව සෞඛ්‍ය සේවා අධ්‍යක්ෂ ජෙනරාල් විශේෂඥ වෛද්‍ය අනිල් ජාසිංහ මහතා පවසනවා. ඇඳිරි කාල සීමාව තුළ එය උල්ලංඝනය කළ පුද්ගලයන් 47000කට ආසන්න පිරිසක් මේ වන විට අත්අඩංගුවටගෙන තිබෙනවා. මේ අතර ඇඳිරි නීතිය හේතුවෙන් ගම්බිම් බලා යාමට නොහැකිව කොළඹ දිස්ත්‍රික්කයේ රැඳී සිටි 700 දෙනෙකු අද සිය ගම්බිම් බලා පිටත් කර යවුණේ පොලිසිය මැදිහත් වෙමින්. කොළඹ ගම්පහ කළුතර සහ පුත්තලම හැර සෙසු දිස්ත්‍රික්ක 21 සඳහා අද සහ හෙට අලුයම 5 සිට රාත්‍රී 8 දක්වා ඇඳිරි නීතිය ඉවත් කරනවා. ජනාධිපති මාධ්‍යංශය නිවේදනය කළේ හෙට එනම් බදාදා රාත්‍රී 8 සිට මැයි මාස 11 වැනි සඳහා අලුයම 5 තෙක් මුළු දිවිනටම ඇඳිරි නීතිය ක්‍රියාත්මක බවයි. කෙසේ වෙතත් COVID-19 අවදානම ඉහළ දිස්ත්‍රික්ක වන කොළඹ ගම්පහ කළුතර සහ පුත්තලමට නැවත දැනුම් දෙන තුරු ඇඳිරි නීතිය ක්‍රියාත්මක වනවා. මේ අතර ඇඳිරි නීතිය ඉවත් කරන ප්‍රදේශවල ජනතාව වැඩි වශයෙන් නගර වෙත පැමිණ සිටින ආකාරය දක්නට ලැබුණේ නැහැ.
මම මේ මොහොත වෙනකොට රැඳී සිටින්නේ ගාල්ල නගර මැද්දේ. ඔබට දක්නට ඇති මේ ඊටම පාළු ස්වභාවයක් තමයි දක්නට ලැබෙන්නේ ඇඳිරි නීතිය ලිහිල් කරත්. වෙනදට වඩා පිරිස ගාල්ල නගරයට එන ආකාරයක් දක්නට ලැබුණේ අපහට. කෙසේ වෙතත් ඇඳිරි නීතිය ක්‍රියාත්මක කරනු මෙන්ම ලිහිල් කරනු සියලුම ප්‍රදේශ ආවරණය වන පරිදි පොලිසිය සහ මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් රාජකාරිවල නිරත වන ආකාරය අප වාර්තාකරුවන්ගේ කැමරාවල මෙලෙස සටහන්ව තිබුණා. මෙතන ඉන්නේ ඔක්කොම කට්ටිය ඇතුළේ. දැන් ඇතුළේ යනකොට අපි කියලා දෙන අසීනී වාසකම් කියනවා කොහොමද සිංක එක සයිකල් වල. ඔය දැන් මේ මොහොත දැන් ඔක්කොම වතුර ගලාගෙන ඊට පස්සේ ඕවා ගිහින් බලන්න ගිහින් මදුරු. දැන් ඊළඟ දින පස්සේ තමයි ඩෙන්ගු. දැන් මෙතන තමයි ඔක්කොම මේ ඉන්ටරස් එන්නේ. බලනවා නෝද? බලනවා. ඒ මැෂින් එක මැෂින් කරන උණ කටුවෙන්. ඒක උණ කටුවෙන් බලන්නේ? දැන් උණ කටුවෙන් හැමෝටම උණ කටුව දීලා බලන්නේ. එක්කෙනෙකුට එකක් තියෙනවා. කොහොම වෙන්නද? ඒගොල්ලෝ ගන්න තියෙනවා. දැන් මේක විහිළුවට ගන්න එපා. මේ රෝගයක් වළක්වන්න මේ දිවාරය නැතුව අපි හැමෝම වැඩ කරනවා. එහෙනම් වහාම අද ඔයාලගේ ආර්ථික ප්‍රධානීට කතා කරලා එකමෙන්ති අනිවාර්යෙන් අපි මේක බලනවා. අද දවස් ඇතුළත මේ උෂ්ණත්වමානය ගෙනලා තියාගන්න. ඇඳිරි නීතිය පැනවීම හේතුවෙන් සිය ගම්බිම්බලා යාමට නොහැකි වූ පිරිස් නැවත ගම්බිම්බලට යොමු කිරීමේ වැඩසටහනේ දෙවන අදියර අද මිරිහාන පොලිස් ක්‍රීඩාංගණයේදී පැවැත්වුණේ බස්නාහිර පළාත බහර ජ්‍යෙෂ්ඨ නියෝජ්‍ය පොලිස්පති දේශබන්දු තෙන්නකොන් මහතාගේ ප්‍රධානත්වයෙන් මෙහිදී නුගේගොඩ පොලිස් කොට්ටාසයටත් පොලිස් වසම් 15ක පුද්ගලයන් 700 දෙනෙකු සිය ගම්බිම් කරා පිටත් කර යවුණා. මේ අවස්ථාව ගැන බොහොම සන්තෝෂයි. මොකද අපි බොහොම අමාරුවෙන් හිටියේ කැම්පින් ආරගෙන අඩුවක් කරගෙන උනේ නැහැ. තව මේ වගේ හීර වෙලා ඉන්නවනම් එයාලටත් මේ chance එක දෙන්න කියලා මම මේ රජයෙන් ඉල්ලනවා. බැරි වේද කියලා හිතනවා. අපින් ගෙදරට යන්න ලැබෙත් එක සන්තෝෂයක්. කියා ගන්න බැරි සන්තෝෂයක් තියෙන අතිගරු ජනාධිපතිතුමාට දෙකරි ඔතමැතිතුමාට මේ උතුම් වූ ත්‍රිවිධ හමුදාවට අපි මේ පිට දැකපු දෙවිවරු පෙබරවාරි අපේක මේ යන්න ගෙදර හදවතින්ම ස්තුති කරනවා. හදවතින්ම මාස් නැද්ද අපි ගාව? ඒ සුබදන් ඉඳපුවා මාස් කියද්දා. තේරුණාද? ගමේ ගිහිල්ලත් මේ දෙන උපදේශන ඉන්න ඕන. පැහැදිලිව මෙයාට උපදෙස් දීලා තියෙන්නේ අම්බිම් වල ගිහිල්ලා ඉවරලා නෑදෑගේ වල එහෙම නැත්නම් විනෝද උත්සව ආදී වල සහභාගී වීමකින් තොරව තමන්ගේ පවුලේ සමාජිකින්ට පමණ සීමා වෙලා පවුලේ සමාජිකයෝ අතරත් මේ අය තමන්ගේ කාමරයකට එහෙම නැත්නම් එක ස්ථානයකට ඉඳලා දවස් 14ක් කාලයක් ගත කරපුවාම ඒ අවිනිශ්චිත තත්ත්වය නැති කරගන්න පුළුවන්. ඒ නිසා තමයි අද ශ්‍රී ලංකා පොලිසිය මේ විදිහට වුණ පොලිස් කොට්ටාසයට ගියවලව එතේ ඉඳලා ඒගොල්ලන්ගේ අදාළ පොලිසියේ නිලධාරීන් වාහනයක් ලෑස්ති කරගෙන ඇවිල්ලා මේගොල්ලෝ ගෙදර මිදුල ගාවෙන් බස්සනවා. බැසුවෙන් පස්සේ ඇවිල්ලා ඒ ස්ථානයේ ඉඳලා පොලිසිය අධීක්ෂණය කරනවා මේ අය නිසියාකාරව ස්වයං නිරෝධායන ඉන්නවාද කියලා. ඒ වගේම මහජන සෞඛ්‍ය පරීක්ෂණවලට අධීක්ෂණය. මේ අතර ජුනි මාස පළමුවනදා සිට අධීර කිහිපයක් යටතේ පාසල් විවෘත කරන බවට පළවන වාර්තාවන්හි කිසිදු සත්‍යතාවක් නැතයි අධ්‍යාපන අමාත්‍ය ඩලස් අලාපෙරුම් මහතා පවසනවා. පාසල් නැවත ආරම්භ කිරීමේ තීන්දුව දේශපාලන තීන්දුවක් නෙමෙයි. ඒක අධ්‍යාපන ඇමතිවරයාට හෝ අධ්‍යාපන අමාත්‍ය නිලධාරීන්ට තනියම ගන්න පුළුවන් තීන්දුවක් නෙමෙයි. තීන්දුව ගත යුතු වන්නේ සෞඛ්‍ය අමාත්‍යාංශයේ නිර්ණායක නිර්දේශ වලට අනුව. 11 වෙනිදා පටන් ගන්න කියලා මුලින් තීරණය කළා තිබුණේ නමුත් 11 වෙනිදා පටන් ගන්නවා කියලා කියන එක ප්‍රායෝගික නෑ කියලා. තව දින කීපයකින් පුළුවන් වේවි නිශ්චිත වශයෙන්ම කොයි වගේ කාල සීමාවකද මේක විවෘත කරන්න පුළුවන් වෙන්නේ කියලා තීන්දුව කරන්න. මම දැක්ක ඊයේ මාධ්‍ය ප්‍රවෘත්තියක් ගියා මේ 13 වෙනිදා විදුහල්පතිවරුන් කැඳවන්නට ගුරුවරුන් කැඳවන්නට අධ්‍යාපන අමාත්‍යාංශය තීන්දුව කළා තියෙනවා කියලා. ඉසුරුපායේ තියෙන ශ්‍රී ලංකාවේ අධ්‍යාපන අමාත්‍යාංශය නම් එහෙම තීන්දුවක් කරන්නේ නැහැ. දරුවන්ට අදාළ කාරණාවලදී සංවේදීව ප්‍රවෘත්ති වාර්තා කරන්න කියලා කියන එකත් මම මේ මොහොතේ ඉල්ලීමක් කරනවා. ඇඳිරි නීති ඉවත් කරන ප්‍රදේශවල මගී ප්‍රවාහනයේදී බස් රථවල ආසන ගණනට මගින් ගෙන යාමේ හැකියාව සම්බන්ධයෙන් සෞඛ්‍ය බලධාරීන්ගෙන් විමසීමක් කළ බව ප්‍රවාහන සේවා කළමනාකරණ අමාත්‍ය මහින්ද අමරවීර මහතා අද උඩහමුල්ල ඩිපෝ පරිශ්‍රයට පැමිණි අවස්ථාවේදී ප්‍රකාශ කළා. 11 වෙනිදා තීන්දුව කළා තියෙන්නේ විශේෂයෙන් බස්නාහිර පළාත තුල රාජ්‍ය ආයතන වලටත් පෞද්ගලික ආයතන වලටත් අවශ්‍ය ප්‍රවාහන පහසුකම් ලබා දෙන්න. ඇඳිරි නීතිය සම්පූර්ණ ඉවත් වෙන ප්‍රදේශවල අපි උත්සාහ කරනවා අනිත් අයටත් මේ ප්‍රවාහන අවශ්‍යතා සම්පූර්ණ කිරීම සඳහා අවශ්‍ය පියවර ගන්න. මම අදම උපදෙස් ලබා දුන්න අමාත්‍යාංශ ලේකම්වරයාට සෞඛ්‍ය අමාත්‍යාංශයේ අධ්‍යක්ෂ ජෙනරාල්වරයාගෙන් විමසන්න කියලා බස්වල සීට් ගානට මගින් ප්‍රවාහනය කිරීමේ හැකියාවක් තියෙනවද කියලා. ඒ නිර්දේශය ලැබුණොත් පෞද්ගලික අංශයේ සියලුම බස් රථ ධාවනය සඳහා යොදවන්නේ ඒගොල්ලෝ සූදානමින් ඉන්නවා. සෞඛ්‍ය නීති රීති වලට පිටින් යන්න කිසිම සූදානමක් නැහැ. ලාභ පාඩු කෙසේ වෙතත්. ලබන 11 වනදා සිට රාජ්‍ය හා පෞද්ගලික ආයතනවල සේවයට කැඳවන අත්‍යවශ්‍ය සේවකින් ප්‍රවාහනය කිරීම සඳහා විශේෂ දුම්රිය ධාවන වැඩපිළිවෙලක් ක්‍රියාත්මක කරන බව දුම්රිය දෙපාර්තමේන්තුව පවසනවා. මේ අර්ථයේ ධාවනය කරන දුම්රියවල ගමන් කළ හැක්කේ ආයතන ප්‍රධානීන් විසින් සේවයට කැඳවන දුම්රිය ප්‍රවේශලාභී සේවකීන්ට පමණක් වන අතර එම සේවකීන්ට දුම්රිය ප්‍රවාහන පහසුකම් සපයා ගැනීම සඳහා
අදාළ ආයතනය විසින් සේවක ලැයිස්තුවක් දුම්රිය මුලස්ථානයට ලබා දිය යුතුයි. මෙසේ ගමන් ගන්නා මගීන්ට අදාළ දුම්රිය මගහැරුණොත් වෙනත් විකල්ප දුම්රියක් නොලැබෙන බවද දුම්රිය දෙපාර්තමේන්තුව පවසනවා. ඊට අමතරව මුඛාවරණ පැළඳීම, මීටර 1 දුරස්ථභාවය පවත්වා ගැනීම, දුම්රිය ස්ථානයට ඇතුළු වීමේදී සබන් යොදා අත්සෝදා ගැනීම, කිසිදු හේතුවක් මත තමන්ට වෙන් කළ ආසනයේ හැර වෙනත් ආසනයක ගමන් නොකිරීම ඇතුළු කොන්දේසි කිහිපයක්ද පනවා තිබෙනවා. මේ අතර ලබන 11 වනදා සිට ජන ජීවිතය සහ රාජ්‍ය හා පෞද්ගලික දෙයන්ශයේ ක්‍රියාකාරීත්වය යථා තත්ත්වයට පත් කිරීමේ රජයේ වැඩපිළිවෙලට සමගාමීව ජනතාවගේ කාර්යභාරය පිළිබඳව අද පෙරවරුවේ පත්තරේ විස්තරයේ වැඩසටහනට එක්වෙමින් රජයේ වෛද්‍ය නිලධාරීන්ගේ සංගමේ සභාපති විශේෂඥ වෛද්‍ය අනුරුද්ධ පාදනීය මහතා මෙලෙස අදහස් පළ කළා. 11 වෙනිදා රට සම්පූර්ණ විවෘත කරනවා නෙමෙයි 80%කට ඉක්මවා සංචාරන සීමාවක් බලාපොරොත්තු වෙච්ච එක ඊට වඩා අඩු ප්‍රමාණයකට ගේන එකයි කරන්නේ. එතනදී පුද්ගලිකව Tamanට පැවරෙන රාජකාරී කාර්යාලයට ගියාමත් ඒ ආරක්ෂිත ක්‍රමවේදයන් සියල්ල පිළිපැදිය යුතුයි. ඒ වගේම තමයි ගෙදර එනකොට ආපස්සට රෝගේ නැවත කැඳවාගෙන ඉන්නේ නැති කෙනෙක් බවට Taman පත් වේ යුතුයි. අපි අවදානමත් ජය ගනිමින් ජන ජීවිතයේ යථා තත්ත්වයට පත් කිරීම ආරම්භ කර යුතු තත්ත්වයක අපි ඉන්නවා. මේ අතර මේ වන විට වසා තමා ඇති රූපලාවන්‍යාගාර නැවත විවෘත කිරීමට දාල සාකච්ඡාවක් සෞඛ්‍ය මාත්‍ය පවිත්‍රා වනිආරච්චි මහත්මියගේ ප්‍රධානත්වයෙන් සහ එමෙක් ක්ෂේත්‍රයේ වෘත්තිකින් පිරිසකගේ සහභාගීත්වයෙන් පැවැත්වුණා. මෙහිදී උපදෙස් දී ඇත්තේ සේවා සැපීමේදී කොණ්ඩා කැපීම ඇතුළු අත්‍යවශ්‍යම සේවාවන් සඳහා පමණක් සීමා කිරීමට පියවර ගන්නා ලෙසටයි. උන්ගේ ඉල්ලීම වූයේ මේ රූපලාවන්‍යාගාර පටන් ගැනීම සඳහා රජයේ සහයෝගය ලබා දෙන්න කියලා. ඒ ඉල්ලීම සලකා බලමින් අපි අද රූපලාවන්‍යාගාර ඇරීමට අවස්ථාව ලබා දුන්නා. මේ අවසරය අපි ලබා දුන්නා. ආදරෙන් ඉල්ලා හිටිනවා මේ ඊටාම් වගකීමකින් මේ වෘත්තීය කටයුතු කරන්න කියලා. මේ අතර විශ්‍රාම වැටුප් ගෙවීම දිවින පුරා තැපැල් කාර්යාලවලදී සිදු කෙරුණා. වැඩිහිටි දීමනාව ලබා ගැනීම සඳහා අද හැටන් තැපැල් කාර්යාලයට පැමිණි ජනතාවට එම දීමනාව හිමි නොවූයේ ගිනිගත් හේන ප්‍රාදේශීය ලේකම් කාර්යාලය මගින් ඊට අදාළ චෙක්පත ලැබී නොතිබීම හේතුවෙන් අඩු ආදායම් ලාභීන්ට රාජ්‍ය විසින් සපයනු ලබන රුපියල් 5000 දීමනාව අද ප්‍රදේශ රැසකදී ලබා දුන්නා. බොහෝ ප්‍රදේශවල එම දීමනාව නිවෙස් වලටම ගොස් ලබා දෙන ආකාරය දක්නට ලැබුණා. අපි කිසි කෙනෙකුට අසාධාරණයක් වුණොත් මේ මුදල බෙදා හැරලා තියෙනවා. කිසි කෙනෙකුට කියන්න දෙයක් නැහැ, දේශපාලන ભેදයක් නැහැ, ಜಾති ભેදයක් නැහැ. මේක ඉතා අඟනා ලෙස සේවයක් කර ඔබතුමාට ඉතාම ස්තුතියි. මේ වෙලාවේ මේ දෙයිය දුන්නු දෙයක් වගේ තමයි හොඳේ. කිසිම කරදරයක් නැතුව ගෙදර ළඟටම ඇවිල්ලා රුපියල් 5000 ලබා දුන්නා. කොහොමද අපි දැන් මේ අතේ තියෙන දේවල් තමයි මේ දවස් ටික කාගේ ජීවත් වෙන්නේ. මේක ලොකු සහනයක් ඇත්තට මේ කරපු වැඩේදී. රජෙන් ලැබෙන රුපියල් 5000 අද ලැබුණා. ඒක ලොකු උදව්වක් ආණ්ඩුවෙන් කරපු. දැන් මාස කමාර වැඩි නිකන් මේ අම්මිට ලොකු දෙයක් මේ රාජ්‍යයේ. මේ අතර පානදුර දිග්ගල ප්‍රදේශයේදී රුපියල් 5000 දීමනාව ප්‍රමාද වීම හේතුවෙන් උණුසුම් තත්වයක් ඇති වුණා. ඔයා දැන් 5 වෙනි කිල්ලෙන් කියලා 5 වෙනි දෙන්නෙක් වවුචර කන්න ඕනේ නැහැ. මේ සෞරදී මොකද දෙන්න දාක ඔයක්ක මාසේ කාමර දිස්සේ ඉන්නේ. තව පොඩ්ඩක් ඉන්න කියනකම් මාසේ කාමර කොහොමද මේ මිස්ටර් දෙන්න කියන්නේ අරු කන්ට්‍රෝ හයගෙන අස්සන් කරන්නේ නැතුව. ඒ කන්ට්‍රෝ හයගෙන මෙතනට ගෙන්නන්න කියන්නේ. එන්නලා කියන්නේ කියලා මිනිස්සුන්ට අධ්‍යාපන කරන්නේ. ඕගොල්ලෝ යම් උදාගේ ඕගොල්ලෝ අරගෙන ගියවලන් දෙයයි. එතනින් ඉන්නවට මේ උදල් වලට වග කියන්න ඕනේ මම. කලබල කරොත් මේක නවත්තලා ප්‍රාදේශීය කම්පියුටර් ගන්න දීලා මම මේ රාජකාරියෙන් අයින් වෙනවා. කළුතර උතුර බොට්නික් පත්ත 713 ග්‍රාම සීමා වසමේ රුපියල් 5000 දීමනාව ලබා ගැනීම සඳහා අභියාචනා ඉදිරිපත් කළ පුද්ගලයින්ට එම දීමනාව අද ලබා දීමට නියමිතව තිබුණත් වෙනත් ප්‍රදේශයකින්ද එස්දා පිරිසක් පැමිණීම හේතුවෙන් උණුසුම් තත්වයක් ඇති වුණා. ගම්වැසියන් චෝදනා කළේ වෙනත් ප්‍රදේශවලින් පිරිස් පැමිණීම හේතුවෙන් COVID-19 ව්‍යාප්ත වීමේ අවදානමක් පවතින බවයි. ඇති වූ උණුසුම් තත්වයේ හේතුවෙන් කිසිදු පුද්ගලයෙකුට රුපියල් 5000 දීමනාව හිමි වුණේ නැහැ. මේ අතර රුපියල් 5000 දීමනාව ලබා දීමේ වැඩපිළිවෙලින් ඉවත් වන බව එක්සත් ලංකා ග්‍රාම සේවා නිලධාරීන්ගේ සංගමය පවසනවා. අපි කිසිම දෙයක් මේකදී බලාපොරොත්තු වෙන්නේ නැහැ. ජනතාව වෙනුවෙන් කටයුතු කරන්න පමණයි අපි බලාපොරොත්තු වෙන්නේ. අපිව විවේචනය කරනවා දිගින් දිගට. හැබැයි මේ தත්ත්වය පැහැදිලි කරන්න කිසිම නිලධාරියෙක් කිසිම මැමතිවරයෙක් ඉදිරිපත් වුන්නේ නැහැ. දැඩි අපහසුතාවයට පත් වෙලා තියෙනවා. රජය නැවතත් තීන්දුව කරලා තියෙනවා මේකේ දෙවෙනි අධීරක් ක්‍රියාත්මක වෙනවා කියලා. ඒ නිසා අපි මේ කටයුත්තෙන් අයින් වෙන බව තමයි මේ අවස්ථාවේදී ප්‍රකාශ කරන්නේ. ජනතාව අපහසුතාවට පත් වන ලෙස කිසිදු අවස්ථාවක සිය සේවා කටයුතු වලින් ඉවත් නොවන බව සමස්ත ලංකා නිදහස් ග්‍රාම නිලධාරීන්ගේ සංගමය අද මහනුවර පැවති ප්‍රවෘත්ති සාකච්ඡාවකදී ප්‍රකාශ කළා. මේගොල්ලෝ ඊයේ ආපහු කියනවා අපි සේවයෙන් ඉවත් වෙනවා කියන. මේක මහා හාස්‍යයට ලක් වීම කරුණක්. මේක මේ රටේ මහ ජනතාවට කරන ලොකු කෙනෙහිලිකමක්. මේ අවස්ථාවේ පීඩාවට වෙච්ච ජනතාව වෙනුවෙන් අපි අපේ වෘත්තීය සංගමය ඒකපාර්ශ්විකව අපීල් කියා සිටිනවා. අපි එවැනි වෘත්තීය ක්‍රියාමානයක් අපි අරගෙන නැහැ. මේ අතර තම සේවා කටයුතු පවත්වාගෙන යාම සඳහා මාස දෙකක් පුරා කරන ලද ඉල්ලීම් ඉටු නොවීම හේතුවෙන් හෙට සිට රාජකාරි වලින් ඉවත් වන බව සංවර්ධන නිලධාරීන්ගේ සංගමය පවසනවා.
ඒකට හේතුව තමයි මේ මාර්තු අප්‍රේල් මාස දෙක පුරාම අපි රජයේ බලධාරීන්ට ඉතා පැහැදිලිව කිව්වා මේ ආර්ථික සංවර්ධනධාරීන් දැඩි අවධානමක් දරා ගනිමින් වසම් මට්ටමින් ගෙවල් ගානේ යමින් තාම අනාරක්ෂිතව රාජකාරී කරන්න සිද්ධ වෙලා තිනවා. ඉදිරියටත් ඒවා නිවැරදි වෙලා නැහැ. ඒ වගේම තවත් විවිධ අසාධාරණකම් ගණනාවක් නිසාම අපි තීරණයක් අරන් තිනවා හෙට සිට රාජකාරී වලින් ඉවත් වෙන්න. මේ අතර අද පෙරවරු 6 අවසන් වූ පැය 24 තුළ ඇඳරි නීතිය උල්ලංඝනය කළ පුද්ගලයන් 558 දෙනෙකු අත්අඩංගුවටගෙන තිබෙනවා. පොලිස් මාධ්‍ය කොට්ටාසය පැවසුවේ රථ වාහන 139ක්ද පොලිස් භාරයට ගැනුණු බවයි. ඒ අනුව ඇඳරි නීතිය ක්‍රියාත්මක කරනු සමස්ත කාල සීමාව තුළ එය උල්ලංඝනය කළ පුද්ගලයන් 46842 දෙනෙක් අත්අඩංගුවට පත්ව තිබෙනවා. පොලිස් භාරයට ගැනුණු වාහන සංඛ්‍යාව 12152ක්. COVID-19 ව්‍යසනය හමුවේ පවුලකට ලබා දෙන රුපියල් 5000 දීමනාව කිසිසේත් ප්‍රමාණවත් නොවන බව සමගී ජනබලවේගයේ නායක සජිත් ප්‍රේමදාස මහතා පවසනවා. මේ අතර එක්සත් ජනතා නිදහස් සන්ධානයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී මහින්දානන්ද අලුත්ගමගේ මහතා පැවසුවේ පාස්කු ප්‍රහාරයේදී වන්දි පිරිනැමීමට නොහැකි වූ ආණ්ඩුවක සමාජිකයන් සහනාධාර සම්බන්ධයෙන් වත්මන් ආණ්ඩුවට චෝදනා කරන බවයි. මසකට රුපියල් 5000ක දීමනාව කිසිසේත්ම ප්‍රමාණවත් වන්නේ නැtei කියන එක මම කියන්නට කැමතියි. 4 දෙනෙක් ඉන්න පවුලකට අවම වශයෙන් ආහාර අනුභව කරලා පමණක් හෝ ජීවත් වීම සඳහා 20000ක මුදලක් ලබා දෙන්නට රජය කටයුතු කළ යුතුමයි. කාරුණික විල්ලීමක් කරනවා සහන වැඩපිළිවෙල දේශපාලනීකරණය කරන්නේ නැතුව ලබා දෙන්නට කටයුතු කරන්නයි කියලා. අපි දුටුවා පහුගිය දිනවල විවිධ රැස්වීම් කැඳවලා තිබෙනවා. ඒ රැස්වීම් වලට ලොකු මුදල් වැය කරලා තිබෙනවා. ඇත්ත වශයෙන් මේ වගේ රැස්වීම් අපිට අවශ්‍ය නැහැ. ඒ සියලුම මුදල් රටේ ජනතාවගේ සුබ සාධනය වෙනුවෙන් කැප කරන්න. ඒ වගේම PCR ටෙස්ටිං ප්‍රමාණය වර්ධනය කරන්න. කොරෝනා සටනේ ඉදිරියේම සිටින ආරක්ෂක අංශවලට, සෞඛ්‍ය ශාස්ත්‍රයේ නිලධාරීන්ට ආරක්ෂක උපකරණ සහ මෙවනම් සඳහා ඒ අරමුදල් කැප කරන්නයි කියලා මම ඉල්ලීමක් කරනවා. අද සජිත් ප්‍රේමදාස මහත්තයා මොනවද මේ කතා කරන්නේ? කිතුණු බැතිමතුන්ට පල්ලි වලට ගහපු වෙලාවේ වන්දියක් දෙන්න බැරි වුණා. ජනතාවට සහන දෙන්න බැරි වෙච්ච ආණ්ඩුව අද සහන දෙන්න කතා කරනවා. පවුල් ලක්ෂ 72කට ජනාධිපති කාර්යසාධක බලකාය හරහා ආධාර ලබා දෙනවා. අනුපවුල් වලටත් එක පවුලට 10000 ලැබිලා තියෙනවා. එක පවුලට 18500ක් ලැබිලා තියෙනවා. 5000ට අමතරව සමෘද්ධිය 3500යි, වැඩිහිටිය ආධාරය 5000යි, වකුගඩු ආධාරය 5000යි. මේ ආණ්ඩුව තරම් සහන ආධාර දීපු ආණ්ඩුවක් ඉතිහාසයේ කවදාවත් දැකලා නැහැ. විදුලි බිල ගෙවන්න එපා කියලා තියෙනවා. වතුර බිල ගෙවන්න එපා කියලා තියෙනවා. දුරකථන බිල ගෙවන්න එපා කියලා තියෙනවා. ෆිනෑන්ස් ගෙවන්න එපා කියලා තියෙනවා. බැංකු ණය ගෙවන්න එපා කියලා තියෙනවා. රාජ්‍ය සේවකයට ගෙදර ඉන්න කියලා තියෙනවා. වැටුප නිකන් දෙනවා. මෙහෙම සහන ආධාර දීපු ආණ්ඩුවක් ලොවෙත් නැහැ, ලොවි ගහෙත් නැහැ, ගහ මුලත් නැහැ, දෙල් කඳ පොලෙත් නැහැ. ගෙවතු වගා ව්‍යාපෘතිය වත්මන් COVID-19 වසංගත කාලයට පමණක් සීමා නොකොට ඉදිරියට පවත්වාගෙන යා යුතු බව කෘෂිකර්ම අධ්‍යක්ෂ ජෙනරාල් ආචාර්ය WMW වීරකෝන් මහතා පවසනවා. COVID-19 හමුවේ කෘෂිකර්මාන්තයට එල්ල වී ඇති බලපෑම් පිළිබඳ රට සහ හෙට වැඩසටහනට එක්වෙමින් ඔහු මේ බව සඳහන් කළා. ගෙවතු වගාවට ඇත්තටම ජනතාව දැන් උනන්දු වෙලා ඉන්නවා. රජයෙන් මඟ පෙන්වීමක් තියනවාද මේක? රජයේ මගින් කටයුතු කළ මුලදීම සෑම ගෙවත්තකටම බීජ ලබා දෙන්න. ගුණාත්මකයෙන් ඉහළ එළවලු බීජ ලබා දෙන්න. මේ කටයුත්ත දැන් ඉවරයි කියලා හිතන්න එපා. මේ කටයුත්ත තව දිගටම අපි රජයේ මගින් කරගෙන යනවා. ගොවින්ගේ අස්වැන්න සම්පූර්ණයෙන්ම මිලදී ගන්න මොකක්ද ඔබතුමන්ලාගේ ඉදිරි අනාගතයේදී තියෙන වැඩපිළිවෙල? නිෂ්පාදනය කරලා ගොවියා වෙළඳපොළට දාන්න ලෑස්ති වෙනකොටම ආනනික දේවල් රට එනවා. මේක දැන් මේ රජය විසින් සම්පූර්ණයෙන් නවත්තලා තියෙනවා. පාලිත ආනනයක් තමයි දැන් සිදු වෙන්නේ. ගොවියාට ෂුරන්ස් එකක් දෙන්න රජය මගින් අවම මිලක් තීරණය කරලා තියෙනවා. සත්ව නිෂ්පාදන අපනයනයට අපේ රටේ අපිට ඉදිරියට තියෙන අවකාශ මොනවද? අපි කිරි නිෂ්පාදනය ගත්තොත් එහෙම අපේ අවශ්‍යතාවෙන් 140ක් විතර තමයි රටේ හදන්නේ. ලක්ෂ 4මාවක් විතර ඉන්න කිරි ගන්න සත්තුන්ගෙන් අපි කියමු ලක්ෂ 2-3ක වැඩි කරගොත් අපිට අර කියන එක හදා ගන්න පුළුවන් පිට රටින් ගෙන්නන්න නැතුව. විකුණ ගන්න අපහසු නිසා ගොඩ ගැහිලා තියෙන ඒවා බිත්තර සැලකිය යුතු ප්‍රමාණයක් තියෙනවා මිලියන් 50ක් විතර. මස් තියෙනවා ටොන් 20000ක් විතර සීතාගාරවල. මේ නිශ්චිත වෙලාවේ පොඩි අවස්ථාවක් තියෙනවා යම් ප්‍රමාණයක් ගොඩාක් ලාභයක් නැතුව වුණත් අපනයනය කරන්න. එළවලු සම්බන්ධව තවර මිලක් නියම කරන්න පුළුවන්ද? තාමත්ම අමාරුයි යම්කිසි මට්ටමකට ගේන්න. මොකද ඒක පෙරිෂබල් එකක් නැත්නම් විනාශ වෙන දෙයක් නිසා. වගා කිරීම නියාමනය කරලා යටිතල පහසුකම් සකස් කළොත් මේ එළවලු වලින් 40ක් විතරම පසුවස්වන හානි සිදු වෙනවා. ඉදිරියේදී බලාපොරොත්තු වෙන්නේ 40ව යම්කිසි ප්‍රමාණයෙන් අඩු කරගන්න. සියල්ලටම විසඳුම හොයන එක ලේසි නෑ. නමුත් මම හිතන්නේ ඉදිරියේදී මේ කටයුත්ත සුම කරන්න වෙයි. යහපාලන ආණ්ඩුවේ හිටපු අමාත්‍යවරුන් ඇතුළු 22 දෙනෙකුට එරෙහිව ලබන 11 වෙනිදා නඩු පැවරීමට රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශය තීරණය කර තිබෙනවා. ඒ සිය දොරවලින් ඉවත් වුවද ඔවුන්ට ලබා දුන් ඇමති නිල නිවාස බහර නොදීම හේතුවෙන්
පසුගිය යහපාලන ආණ්ඩුවේ සහ ජාතික ආණ්ඩුවේ විවිධ අමාත්‍ය දුර සහ වෙනත් නිලතල දරු 22 දිනකට එරෙහිව මෙලෙස නඩු පැවරීමට බලාපොරොත්තු වන බව රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශය සඳහන් කළා. මෙම සියලු දෙනාටම අදාළ නිවාස බහර දෙන ලෙස අවසන් නිවේදනය පවා නිකුත් කර ඇති අතර ඒ පිළිබඳ නොසලකා තවදුරටත් එම නිවාස භාවිත කරමින් සිටින බවටයි වාර්තා වන්නේ. යහපාලන රජයේ ප්‍රබල අමාත්‍යවරයෙකු වූ රවුෆ් හකීම් මහතාට ලබා දී ඇති බෞද්ධාලෝක මාවතේ පිහිටින් නිවස මෙතෙක් බහර දී නොමැති අතර හිටපු අමාත්‍ය චන්ද්‍රානි බණ්ඩාර මහත්මියට ලබා දී ඇති ඇමති නිල නිවසද මෙතෙක් බහර දී නැහැ. හිටපු නියෝජ්‍ය අමාත්‍ය එඩ්වඩ් ගුණසේකර මහතාට ලබා දී ඇති හෙක්ටර් කොබ්බෑකඩුව මාවතේ පිහිටින් නිවස මෙන්ම ලෝරිස් නිවාස සංකීර්ණයේ පිහිටි හිටපු නියෝජ්‍ය අමාත්‍ය දුනේෂ් ගංකන්ද මහතාට ලබා දී ඇති මෙම නිවසද මෙතෙක් බහර දීමට කටයුතු කර නැහැ. එමෙන්ම හිටපු රාජ්‍ය අමාත්‍යවරුන් වන ලක්ෂ්මන් සෙනෙවිරත්න සහ අමීර් අලි යන මහතුරුන්ගේ කැප්පෙටිපොළ පාරේ පිහිටි නිවාස මෙන්ම ස්කෙලටන් පාරේ පිහිටි ජේ.සී. අලවතෝල මහතාට ලබා දී ඇති නිවසද තවමත් පවතින්නේ ඔවුන්ගේ බහරයේ. මේ අතර ලෝරිස් නිවාස සංකීර්ණයේ පිහිටි ඇමති නිල නිවාස ලබා දී ඇති හිටපු රාජ්‍ය අමාත්‍යවරුන් 5 දෙනෙකු මෙතෙක් එම නිවාස බහර දීමට කටයුතු කර නැහැ. ඒ අශෝක අබේසිංහ, චම්පිකා ප්‍රේමදාස, වඩිවේල් සුරේෂ්, එච්.එම්.එම්. හාරිස් සහ ෆයිසල් කාසිම් යන මහතුරුන්. විසුරුවා හරන ලද පාර්ලිමේන්තුවේ නියෝජ්‍ය කාරක සභා සභාපති දුරේ හෙබ වූ දෙමළ ජාතික සන්ධාන හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී සෙල්වම් අඩේකලනාදන් මහතාද මෙතෙක් ඔවුන්ට ලබා දී තිබූ ඇමති නිල නිවස බහර දී නැහැ. මේට අමතරව රවීන්ද්‍ර සමරවීර සහ අබ්දුල් හලීම් යන හිටපු අමාත්‍යවරුන්ද ඔවුන්ට ලබා දුන් නිල නිවාස මෙතෙක් බහර දීමට කටයුතු කර නොමැති බව රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශය පවසනවා. රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශය පවසන්නේ සිය අමාත්‍ය දුර වලින් වසර කිහිපයකට පෙර ඉවත්වුවද තවමත් රජයේ නිවාස භාවිතා කරන දේශපාලනඥයින් පිරිසකටත් එරෙහිව ඉදිරියේදී නඩු පවරන බවයි. ඔවුන් අතර එක්සත් ජාතික පක්ෂය සහ ශ්‍රී ලංකා නිදහස් පක්ෂය එක්ව පිහිටුවාගත් ජාතික ආණ්ඩුවේ අමාත්‍යවරුන් වූ ෆයිසර් මුස්තාෆා හා චන්දිම වීරක්කොඩි යන මහත්වරුන්ද වනවා. එමෙන්ම හිටපු නියෝජ්‍ය අමාත්‍ය දුලිප් විජේසේකර සහ රාජ්‍ය අමාත්‍ය ටී.බී. ඒකනායක යන මහත්වරුන්ද තවමත් භාවිතා කරන්නේ ඇමති නිල නිවාසයි. මේ අතර හිටපු රාජ්‍ය අමාත්‍යවරයෙකු මෙන්ම නැගෙනහිර පළාත් හිටපු ආණ්ඩුකාර එම්.එල්.ඒ.එම්. හිස්බුල්ලා මහතාද රාජ්‍යයෙන් ලබා දුන් ඇමති නිවස බහර දී නොමැති අතර හිටපු ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන මහතාගේ ව්‍යාපෘති අධ්‍යක්ෂවරයෙකු ලෙස කටයුතු කළ ජගත් පුෂ්පකුමාර මහතාද මෙතෙක් නිල නිවස බහර දී නොතිබීම විශේෂත්වයක්. රාජ්‍ය පරිපාලන අමාත්‍යාංශය සඳහන් කළේ මේ සියල්ලන්ට අදාළ නිවාස බහර දීම සඳහා මාස 3ක කාලයක් ලබා දී තිබූ බවයි. COVID-19 වසංගතයේ හේතුවෙන් මොවුන්ට එරෙහිව නඩු පැවරීමේ කටයුතු ඇනහිට තිබූ බවත් ලබන 11 වෙනිදා එහි ඉදිරි පියවර ගන්නා බවත් එම අමාත්‍යාංශය ප්‍රකාශ කළා. ලෝපුරා වාර්තා වන COVID-19 මරණ සංඛ්‍යාව මේ වන විට 2,50,000 ඉක්මවනවා. වාර්තා වන ආසාදිතයන් සංඛ්‍යාව 36,කට අධිකයි. මේ අතර ඉන්දියාවේ දිනක් තුල සිදු වූ වැඩිම COVID-19 මරණ සංඛ්‍යාව ගත වූ පැය 24 තුල වාර්තා වුණා. ගත වූ පැය 24 තුල අසල්වැසි ඉන්දියාවෙන් COVID-19 මරණ 195ක් වාර්තා වීමත් සමග එරට සමස්ත මරණ සංඛ්‍යාව 1576 දක්වා ඉහළ ගියා. ඉන්දියාවේ සමස්ත COVID-19 ආසාදිතයන් සංඛ්‍යාව 46476 දක්වා ඉහළ ගියේ ගත වූ පැය 24 තුල නව ආසාදිතයන් 3932ක් වාර්තා වීමත් සමගයි. මෙය ඉන්දියාවේ දිනක් තුල වාර්තා වූ වැඩිම COVID-19 ආසාදිතයන් සහ මරණ සංඛ්‍යාවයි. මේ අතර නිරෝධායන රෙගුලාසි ලිහිල් කිරීම හේතුවෙන් ඉන්දියාවේ මත්පැන් අලෙවිසැල් ආශ්‍රිතව අදත් දිගු පෝලිම් දක්නට ලැබුණා. වෛරසයෙන් වැඩිම බලපෑමක් එල්ල ඇති ඇමරිකාවෙන් ගත වූ පැය 24 තුල ආසාදිතයන් 24713ක් වාර්තා වීමත් සමග එරට සමස්ත ආසාදිතයන් සංඛ්‍යාව 12,12955 දක්වා ඉහළ ගියා. ඇමරිකාවෙන් වාර්තා වන COVID-19 මරණ සංඛ්‍යාව 69428ක්. තත්වය එසේ වුවද ඇමරිකාවේ නිරෝධායන රෙගුලාසි ලිහිල් කරන ලෙසට බල කෙරෙන විරෝධතා තවදුරටත් ක්‍රියාත්මකයි. මේ අතර මුව ආවරණයක් නොමැතිව වෙළඳසැලකට ඇතුළු වීම වැළැක්වූ ආරක්ෂක නිලධාරියෙකු වෙඩි තබා ඝාතනය කිරීමේ සිද්ධියක් මිචිගන් ප්‍රාන්තයෙන් වාර්තා වනවා. මුව ආවරණ නොමැතිව වෙළඳසැලට ඇතුළු වූ තරුණියක් ආරක්ෂක නිලධාරියා විසින් වළක්වා ඇති අතර අදාළ තරුණියගේ මව, පියා සහ තවත් පුද්ගලයෙකු එක්ව ආරක්ෂක නිලධාරියා ඝාතනය කර ඇති බව විදෙස් මාධ්‍ය වාර්තා කළා. මේ අතර යුරෝපය තුළ COVID-19 ව්‍යාප්තිය පසුගිය දෙසැම්බර් මාසයේ සිටම සිදුව ඇති බවට විදෙස් මාධ්‍ය වාර්තා කරනවා. ඒ ප්‍රංශයේ පළමු COVID-19 ආසාදිතයා දෙසැම්බර් මාසයේදී හමු වූ බවට තහවුරු වීමත් සමගයි. දෙසැම්බර් 27 වන දින නියුමෝනියා රෝගී තත්ත්වයකින් පෙළුණු පුද්ගලයෙකුගෙන් ලබාගත් සාම්පල යලි පරීක්ෂා කිරීමේදී ඔහුට COVID-19 ආසාදනය වී ඇති බවට තහවුරු වුවද වෛරසය ආසාදනය වූ ආකාරය තවමත් අනාවරණය වී නැහැ. මේ අතර බ්‍රසීලයේ සහ කොලොම්බියාවේ COVID-19 ආසාදනය වීමෙන් මියගිය පුද්ගලයන්ගේ මෘතදේහ ඇමසන් වනාන්තරය ආසන්නයේ
පීඩනයේ මිහිදන් කිරීම එහි ජීවත් වන ස්වදේශිකයන්ටද වෛරසය ආසාදනය වීමේ තර්ජනයක් ඇති කරන බවට විදේශ මාධ්‍ය වාර්තා කරනවා. බ්‍රසීලයේ මේ වන විට COVID-19 ආසාදිතයන් ලක්ෂයේ සීමාව ඉක්මවන අතර මරණ සංඛ්‍යාවද 7367 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර ඕස්ට්‍රේලියාවේ අමාත්‍ය මණ්ඩල රැස්වීම සඳහා නවසීලන්ත අග්‍රාමාත්‍ය ජසින්ඩා අර්ඩන් වීඩියෝ තාක්ෂණයේ ඔස්සේ සහභාගී වී ඇති බව විදේශ මාධ්‍ය වාර්තා කළා. අසල්වැසි රාජ්‍යයක් ලෙස නවසීලන්තය COVID-19 පාලනයේදී ගත් අත්දැකීම් සහ ක්‍රියාමාර්ග බෙදා ගැනීමේ අරමුණින් ඕස්ට්‍රේලියානු අග්‍රාමාත්‍ය ස්කොට් මොරිසන් මෙලෙස නවසීලන්ත අග්‍රාමාත්‍යවරියට ආරාධනය කර තිබෙනවා. නවසීලන්ත අග්‍රාමාත්‍යවරයෙකු ඕස්ට්‍රේලියාවේ අමාත්‍ය මණ්ඩල රැස්වීමක් සඳහා සහභාගී වී ඇත්තේ වසර 75කට පසුව වීම විශේෂත්වයක්. නවසීලන්තයෙන් COVID-19 ආසාදිතයන් 1486ක් වාර්තා වන අතර සිදුව ඇති මරණ සංඛ්‍යාව 20ක්. COVID-19 වෛරසයෙන් ලොව පුරා වාර්තා වන ආසාදිතයන් සංඛ්‍යාව මේ වන විට 36,59,103 දක්වා ඉහළ ගොස් ඇති අතර සිදුව ඇති මරණ සංඛ්‍යාව 2,52,573 දක්වා ඉහළ ගොස් තිබෙනවා. මේ අතර COVID-19 සඳහා එන්නතක් නිපදවීම සහ ඊට අදාළ පර්යේෂණ සඳහා යුරෝපා සංගමය සහ සෞදි අරාබිය, ජපානය සහ කැනඩාව ඇතුළු රටවල් රැසක් ඇමරිකානු ඩොලර් බිලියන 8ක අරමුදලකට දායකත්වය දීමට ඉදිරිපත්ව තිබෙනවා. කෙසේ වෙතත් ඒ සම්බන්ධව ඊයේ පැවති සාකච්ඡාවකට ඇමරිකානු නියෝජිතයන් සහභාගී වීම ප්‍රතික්ෂේප කළ අතර වෛරසය ආරම්භය සිදු වූ බවට විශ්වාස කරන චීනය වෙනුවෙන්ද සහභාගී වූයේ එරට යුරෝපා සංගමයේ තානාපතිවරයා පමණයි. මේ අතර COVID-19 වෛරසයේ මූලාරම්භය චීනයෙන් සිදු වූ බවට දිගින් දිගටම චෝදනා කරන ඇමරිකානු ජනාධිපතිවරයා ඊයේ සඳහන් කළේ ඒ සඳහා ප්‍රමාණවත් සාක්ෂි තමන් සතු බවයි. කෙසේ වෙතත් ඒ සම්බන්ධයෙන් නිශ්චිත සාක්ෂි ඇමරිකාව තමන්ට ලබා දී නොමැති බව ලෝක සෞඛ්‍ය සංවිධානය පවසනවා. We have not received any data or specific evidence from the US government relating to the purported origin of the virus. So we focus on the evidence we have from the sequencing. From all that we have been advised is the virus itself is of natural origin. COVID-19 ව්‍යාප්ත වීමත් සමග දැඩි දුෂ්කරතා මැද සරණක් අවැසිව සිටින අපේම ජනතාව වෙනුවෙන් ක්‍රියාත්මක රට වෙනුවෙන් හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතය ගම් නගර සිසාරා සාර්ථකව ක්‍රියාත්මක වුණා. ඊට සමගාමීව පොදු ස්ථාන විෂ බීජ හරණය කිරීම ඇතුළු වැඩසටහන් කිහිපයක් අද දිනේත් ක්‍රියාත්මක කෙරුණා. රට වෙනුවෙන් හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතය. COVID-19 වෛරසය ව්‍යාප්ත වීමත් සමග දුෂ්කරතා රැසකට මුහුණ පා සිටින අපේම ජනතාවගේ සුව සහනය මුඛ්‍ය පරමාර්ථය කරගනිමින් නැරඹී හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතය දිස්ත්‍රික් ගණනාවක් ආවරණය කරමින් ක්‍රියාත්මක කෙරුණා. ඊට සමගාමීව ක්‍රියාත්මක කෙරුණු පොදු ස්ථාන විෂ බීජ හරණ වැඩසටහන යටතේ හිරු මාධ්‍යජාලයේ ශ්‍රී ලංකා රතකුරුස සමාජයේ හා එක්ව අද දිනේ හෝමාගම, අවිසාවේල්ල, කඩුවෙල, ගල්කිස්ස, නුගේගොඩ ඇතුළු මහේස්ත්‍රාත් අධිකරණ භූමි රැසක විෂ බීජ හරණය කෙරුණා. රට වෙනුවෙන් හිරු සහනයාත්‍රා ක්‍රියාන්විතයට සමගාමීව පවත්වන්නා වූ තවත් එක් විශේෂ වැඩපිළිවෙලක් තියෙනවා. ඒ තමයි විස බීජ හරණ වැඩසටහන. මේ ඔස්සේ අපිට හැකියාව ලැබුණා දිවයින පුරාම ප්‍රසිද්ධ ස්ථාන පොදු ස්ථාන විස බීජ හරණය කරන්න. අද දවසෙත් ඒ ආකාරයට මේ ක්‍රියාන්විතය අපි ආරම්භ කරා. ලබන 11 වෙනිදායින් මේ අධිකරණ කටයුතු ආරම්භ කිරීමට සූදානමක් තියෙනවා. අධිකරණ කටයුතු ආරම්භ කිරීම සඳහා අනිවාර්යයෙන්ම විෂ බීජ හරණය කිරීමක් සහ ආරක්ෂක ක්‍රියාමාර්ග ගන්න ඕන. අපි නීතිඥ ප්‍රජාව වෙනුවෙන්ම මේ කාර්යය සම්බන්ධයෙන් ශ්‍රී ලංකා රත්සකුරු සහ හිරු මාධ්‍ය ජාලයට ප්‍රණාමය පුද කරනවා. ආසන්නම කාලයකදී අපි මේ රට යථා තත්ත්වයටපත් වෙලා නැවත මෙම අධිකරණ සංකීර්ණ වැඩ කටයුතු ආරම්භ කරන්න බලාපොරොත්තු වෙනවා. එම නිසා මෙවැනි දෙයක් කිරීම සම්බන්ධයෙන් හිරු ටීවී මාධ්‍ය ජාලයටත් කුරුස සංගමයටත් අපි විශේෂයෙන්ම ස්තුතිය පළ කරනවා. මේ අතර COVID-19 වෛරසය ආසාදනය වීමේ වැඩි අවධානමක් ඇති වැඩිහිටියන් ඉන් ආරක්ෂා කරගැනීමේ අරමුණින් හිරු මාධ්‍ය ජාලය ආරම්භ කළ විෂ බීජ හරණය කිරීමේ වැඩසටහන් අදත් ක්‍රියාත්මක වුණේ පාදුක්ක ප්‍රදේශය ආවරණය කරමින්. වැඩිහිටි නිවාස විෂ බීජ හරණය කිරීමේ වැඩසටහන යටතේ අද පාදුක්ක ප්‍රදේශයේ පිහිටි දුරේක්ෂා මාපිය සෙවණ හා ශ්‍රී සිරි සෙනෙහසේ නවාතන වැඩිහිටි නිවාසය විෂ බීජ හරණය කෙරුණේ මෙලෙසින්. හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතයේ විෂ බීජ හරණ වැඩසටහන යටතේ ගුණසිංහපුර පූර්වාරාම පිරිවෙනද අද විෂ බීජ හරණයට ලක් කෙරුණා. රට වෙනුවෙන් හිරු සහන යාත්‍රා ක්‍රියාන්විතය. දැන් රට වටා හිරු. රට වටා හිරු.
ඇමරිකා එක්සත් ජනපද ශ්‍රී ලංකා තානාපති එලයිනා ටෙප්ලිස් මහත්මිය සහ අග්‍රාමාත්‍ය මහින්ද රාජපක්ෂ මහතා අතර අද පැවති හමුවකදී කොරෝනා මර්ධනය සඳහා රජය ගෙන යන වැඩපිළිවෙල සහ වෛරසය පාලනය කිරීමෙන් පසු මෙරටට මුහුණ දීමට සිදුවන ආර්ථික අභියෝගය සම්බන්ධයෙන් අවධානය යොමුව තිබෙනවා. එක්සත් ජාතික පක්ෂ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී නලින් බණ්ඩාර මහතාට අයත් කුලියාපිටිය බෝහිංගම ප්‍රදේශයේ නිවසක නීති විරෝධී මත්පැන් නිෂ්පාදනය කිරීම සම්බන්ධයෙන් පුද්ගලිකව කුලියාපිටිය කොට්ටාස දූෂණ මර්ධන ඒකකය මගින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. පසුව සැකකරු අපමත මුදා හැරුණා. සිද්ධිය සම්බන්ධයෙන් ප්‍රකාශයක් ලබා ගැනීම සඳහා හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රී නලින් බණ්ඩාර මහතාද පොලිසියට කැඳවා තිබෙනවා. නාවික හමුදා සේවයෙන් යුතු පුත්‍රයා නිවසේ සංගවා සිටින බව පවසමින් වාරියපොළ නෑඩිය ප්‍රදේශයේදී ඔහුගේ පියාට සහ සහෝදරයාට පහර දීමේ සිද්ධිය සම්බන්ධයෙන් අත්අඩංගුවටගත් ගම්වාසීන් 5 දෙනෙකු අද වාරියපොළ දිසා අධිකරණය වෙත ඉදිරිපත් කිරීමෙන් අනතුරුව හෙට දක්වා රක්ෂිත බන්ධනාගාරගත කර තිබෙනවා. මේ අතර ගාල්ල කැකිරිබොක්ක වෙළඳ සංකීර්ණයේ ඊයේ රාත්‍රියේ ගින්නක් හටගත් අතර ගින්නෙන් වෙළඳසල් 8කට හානිය සිදු වුණා. හිරු සවස 6:55 ප්‍රධාන ප්‍රවෘත්ති ප්‍රකාශය නිමාවට පත් වෙනවා. පැතක් නැතුව ඇත දැනගන්න ඔබේ ජංගම දුරකථන ජාලය අනුව තිරේ දිස්න පරිදි හිරු ප්‍රවෘත්ති SMS සේවාව සක්‍රිය කරගන්න. යලිත් හමු වෙමු රාත්‍රී 9:55ට. ආයිබෝන්.